ජීවිතේ එක තැනක් එනවා, එතනදී ඔයාව විශ්වාස කරන ඔයාම විතරයි. ඔයාම කලන්ත මිනිස්සු දෙන්නෙක් ඉන්නවා නම් ඒ අර කවුරුත් විශ්වාස කරන්නේ නැති වෙන අවස්ථාවක්. එතන තමයි ගොඩක් මිනිස්සුන්ගේ ටර්නින් පොයින්ට් එක. ඔය හැමෝගෙම කතාවල එහෙම කෑල්ලක් තියෙනවනේ. ඔය මොකාගේ වුණත් තියෙනවා. අන්තිමට නට් වෙන්න, ඒ කියන්නේ කෙලව වෙලා ගිහිල්ලා අන්තිමට කොහොම හරි එක තැනකින් ඌම මොකක් හරි එකක් හදාගෙන ගොඩ නාපු කතා හැමෝගෙම තියෙනවා. එහෙම ටර්නින් පොයින්ට් මිනිස්සුන්ට තියෙනවා. ඒ ටර්නින් පොයින්ට් එක ටර්නින් පොයින්ට් එක ඇත්තටම. ඒකෙන් කොහෙටද හැරෙන්නේ කියලා සම්පූර්ණ තීරණය. මේ වෙනකොට සමහර අම්මා තාත්තා ඔයාව විශ්වාස කරන්නේ නැතුව ඇති. කවුරුත් විශ්වාස කරන්නේ නැතුව. හැබැයි මම විශ්වාස කරනවා ඕනම ළමයෙකුට කොයි මට්ටමේ ඉඳන් වුණත් ඕක කරන්න ඕන නම් කරන්න පුළුවන් කියලා. හැබැයි වැදගත් දේ උඹලා විශ්වාස කරන්න. ඔයා මේ ගන්නේ මාර පිරිසිදු උත්සාහයක් නේ. මේ වෙලාවේ උඹලා හිතේ වෙන මොකුත් ටාගට් තියෙනවද? මොකුත් එහෙම මේ වෙන යටි අරමුණු ඇතුව නෙමෙයි ඔය මහන්සි වෙන්න යන්නේ. ඇත්තටම ඇයි මහන්සි වෙන්න යන්නේ? ඔයගොල්ලන් මේක කරගන්න ඕනනේ. හොඳ තැනකට යන්න ඕනනේ. අම්මට තාත්තට ආයෙ සැරයක් මේක හරි ගස්සලා පෙන්නන්න ඕනනේ. මොන හරි කතන්දර කියපු උන් ඉන්නවනම් උන්ට උත්තර දෙන්න ඕනේ. ඒකනේ මේ බලාපොරොත්තු වෙන මහා ලොකු මේ හැංගිච්ච මොකුත් යටි අරමුණු නෑ නේද? පට්ට පිරිසුදු උත්සාහයක් නෙමෙයි ගන්නෙ. ඕක හරියනවා. උඹලා විශ්වාස කරපල්ලා. මේක කරන්න පුළුවන්. ඕක අනිවාර්යෙන් හරියනවා. සහ හරි ගස්සන්න ඕන. නැත්තම් ජීවිතේ ඉස්සරහට ගිහලා අවුරුදු 5ක් 10ක් අදී තව තව මාර විදිහට ඔයගොල්ලෝ මේ ගැන පසුතැවෙනවා. ඒක ඉතුරු කරන්න එපා..